ක්‍රිකට් තරගයක හයිපාරක් ගැහුවම යනම් වැඩකාරයෙක් කියලා කියනවා අහලා තියෙන්නේ නේද? එහෙම වැඩකාරයෝ ලංකාවෙත් ඕන තරම් ඉඳලා තියෙනවා. අද අපි සොයලා බලන්න යන්නේ එක් දින තරගවල ලංකාවේ හිටපු හොඳම වැඩකාරයෝ ගැන. එහෙමත් නැත්නම් වැඩියෙන්ම හයිපාරවල් ගහලා තියෙන කවුද කියලා. මේ වීඩියෝවේ මුලුනේ ඩේලි මිරර් පත්‍රයේ තිබුණු ලිපියක්. එහෙනම් බලමුකෝ ලංකාවේ වැඩියෙන්ම හයිපාරවල් ගහ ක්‍රීඩකයන්ගේ ලිස්ට් එකේ අංක 10ට ඉන්නේ කවුද කියලා. අංක 10ට ඉන්නේ නුවන් කුලසේකර. ලංකාවේ මේ වෙනකන් හිටපු එක් දින ක්‍රීඩකයන්ගෙන් 10 වෙනි තැනට වැඩිම හයිපාරවල් ගහලා තියෙන නුවන් කුලසේකර තමයි. කුලසේකර මුහුණ දෙන හැම පන්දු 41කටම මතාවක් හයිපාරක් එල්ල කරලා තියෙනවා. ඉනිම 121ක් මුහුණ දීලා හයිපාර 39ක් අරගෙන තමයි කුලසේකර මේ ලිස්ට් එකේ 10 වෙනියා වෙලා තියෙන්නේ. අංක 9ට ඉන්නේ කුසල් ජනි. කුසල් හැම පන්දු 46කටම මතාවක් හයිපාරක් එල්ල කරලා ඔක්කොම හයිපාරවල් 39ක් අරගෙන තමයි මේ ලිස්ට් එකේ 9 වෙනියට ඉන්නේ. අංක 8ට ඉන්නේ තිසර පෙරේරා. ශ්‍රී ලංකා කණ්ඩායමේ දැන් ඉන්න වඩාත් විශ්වාසයෙන්ම හයිපාරක් ගහන්න පුළුවන් කෙනා තමයි තිසර. තිසර මේ ලිස්ට් එකේ 8 වෙනි තැනට ඉන්නවා. තිසර මුහුණ දීලා තියෙන පන්දු ගාන හයිපාර ගානෙන් බෙදුවම සෑම පන්දු 26කටම මතාවක්ම තිසර 6ක් ගහනවා කියලා තමයි වාර්තාවල සඳහන් වෙලා තියෙන්නේ. තිසර ඔක්කොම හයිපාරවල් 45ක් එල්ල කරලා තියෙනවා. මේ ලිස්ට් එකේ අංක 7ට ඉන්නේ තිලකරත්න ඩිල්ෂාන්. ඩිල්ෂාන් හයිපාරවල් 55ක් ගහලා තියෙන හැම පන්දු 216කට වතාවක්ම හයිපාරක් ගහලා. ලිස්ට් එකේ අංක 6ට ඉන්නවා අර්ජුන රණතුංග. අර්ජුන හයිපාරවල් 64ක් ගහලා තියෙනවා. Taman මුහුණ දීපු සෑම පන්දු 149කට වතාවක්ම හයිපාරක් එල්ල කරලා තියෙනවා. මේ ලිස්ට් එකේ අංක 5ට ඉන්නේ වර්තමාන නායක ඇන්ජලෝ මැතිව්ස්. මැතිව්ස් හයිපාරවල් 72ක් ගහලා තියෙන සෑම පන්දු 73කට වතාවක්ම හයිපාරක් එල්ල කරලා. මේ ලිස්ට් එකේ අංක 4ට ඉන්නේ කවුරු කියලාද ඔයා හිතන්නේ? මහේල ජයවර්ධන තමයි අංක 4ට ඉන්නේ. මහේල පන්දු 210කට මුහුණ දෙද්දී එකක් 4 සීමාවට එපිට පදිත කරන්නත් වග බලාගෙන තියෙනවා. මහේලගේ එක් දින හයිපාරවල් එකතුව 76ක්. ශ්‍රී ලංකාවේ වැඩිම එක් දින ලකුණු ලාභියා සංඝ තමයි මේ ලිස්ට් එකේ අංක 3ට ඉන්නේ. සංඝ සෑම පන්දු 205කට වතාවක්ම හයිපාරක් ගහලා ඔක්කොම හයිපාරවල් 88ක් එල්ල කරලා තියෙනවා. ශ්‍රී ලංකාව බිහි කරපු හොඳම එක් දින පිතිකරුවෙක් වන අරවින්ද ද සිල්වා තමයි මේ සටහනේ අංක 2 අරගෙන ඉන්නේ. අරවින්ද හයිපාරවල් 102ක් ලබාගෙන තියෙන තමන් මුහුණ දීපු සෑම පන්දු 112ක් දීම හයිපාරක් ගහන සාමාන්‍යයක් රඳවාගෙන. මේ ලිස්ට් එකේ අංක 1 කවුරු වෙන්නේ නැද්ද? සනත් ජයසූරිය? ඔව් විවාදයක් නැහැ. වමත් කසකරුව තමයි මුලින්ම ඉන්නේ. සනත් 6 පහර 270ක් ලබාගෙන තියෙන සෑම පන්දු 54කට වතාවක්ම 6 පහරක් එල්ල කරනවා. ඔන්න ඔයාලට පුළුවන් ශ්‍රී ලංකාවේ ඉහළම එක් දින ලකුණු ලාභියෙක් කවුද මේ ලිස්ට් එකේ නැත්තේ කියලා මේ වීඩියෝවට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම හැමදාමත් මේ වගේ වීඩියෝ බලන්න අපේ YouTube channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. ආයෙත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවේදී ඔබට සුබ දවසක්.